මේ ගුවා වලට හැදෙන ප්‍රධාන ලෙඩක් තමයි මේ තියෙන්නේ. කොළ පිච්චෙනවනේ. මේ ටිකේ ඔක්කොගෙම කොළ පිච්චිලානේ. ඈ? බෙහෙත් ගහන්න ඕනේ. ඒ මොකද්ද මේ? මොකෙක් හරි කන හින්දානේ? නේද? ඔය දිලීරයක්. දිලීරයක්. මේ ගහට ඒක ගහ බාල කරනවනේ. ඔව්, දැන් මේ ටික බාල වුණේ මේකට පොර දාන්න දාගෙන ගියා මේ ටිකට මදි වුණා. ඒකට දැම්මේ පස්සේ. ඒ පස්සේ දාපු හින්දා අරවට වැඩිය බාලයි. මේවා ලපටි කාලේ දැම්මේ පොහොර. පුංචි කාලේ. ආ, ඒ ගස් ටික හොඳට තියෙනවා. ඒ ටික ඇද්දුනා. ඒක තමයි වෙලාවට වැඩේ වුනේ නැත්තම් අපේ වැඩේ අබිලික්. අපේ කාලසටහන් හරියන්නේ නෑ. ගහට ගහේ කාලසටහනට අපි හැඩ ගැහෙන්නේ. මෙතන තියෙනවා තව දෙයක් පෙන්වන්න ඕන. මේ රාබුනේ. මේ තියෙන්නේ රාබු. තාම පැල චූටි පැල ඇට දාපුවා. මේ වගේ පොඩි කාලේ තියෙන්නේ පැල. මේක තමයි ඔහොම ලොකු වෙලා අල බහින්නේ. මේ තියෙන්නේ රාබු පොඩි පැල. ඉතින් මේ ඔහොම තමයි ඉතින් මේ පැත්තේ වැඩ.